හෙමින් හොරකම් කරපල්ලා. තව අවුරුදු 3ක් තියෙනවා. හයේ පොතට වැල දාපු එකා හොයන්න බැරි උන් ඩොලර් හොරා හොයයිද මචං? ඇල්බා රොබා විල්බා වර වර තට්ටු මාලිගා හදනා මන්තරේ අපටත් කියා දීපිය. බත් මුක්ටි උස්සපු උන්ට භාණ්ඩාගාරේ බාර දුන්න රටක් මචං මේක. නුවරට රේල් පාර හදාගන්න බැරි උන් ශ්‍රීපාදයට කේබල් කාර් දානවලු සහෝදරයා. අපි කිව්වා කඩේ යද්දි පාරේ බැහැලා යන්න පුළුවන් විදියට කඩේ යන්න කියලා. දැන් සැපද සහෝදරයා මද? දිනපු උන්ගෙන් පැරදුන උන් ආතල් ගන්න එකම රට ලංකාව තමයි මචං. නුවරට රේල් පාර හදාගන්න බැරි උන් ශ්‍රීපාදයට කේබල් කාර් දානවලු සහෝදරයා මට. පච කුමාර පච කියන එක අපට නවත්තන්න බෑ. ඒත් අපට පුළුවන් රැවටෙන එක නවත්තන්න මචං. ගුන්ට හොරු කියන්න බෑ මචං, මොකද හොරුවත් මෙහෙම හොරකම් කරන්නේ නෑ. අමු හරක්. මචං අද තමයි ලංකාවේ රැස්වීම් 21ක වැඩිම බොරු කියන දවස. හොරු කවදාවත් හොරු අල්ලන්නේ නෑ මචං, ඒකත් ටොම් පචයක්.